ආයුබෝවන් කියලා පිළිගන්නවා ටොප් 10 YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ සියලු දෙනා. අද මම අරගෙන එන්නේ බලංගොඩ නගරයේ ආසන්නයේ තියෙන වටිනා නිවසක් සමග ඉඩමක් පිළිබඳ විස්තරයක්. බලංගොඩ නගරයේ සිට මීටර් 100ක් පමණ දුරින් පිහිටලා තියෙන මෙම මනස්කාන්ත පරිසරයක පිහිටලා තියෙන ඉඩම සහ නිවස පර්චස් 24ක ප්‍රමාණයක තමයි පිහිටලා තියෙන්නේ. නිවස කාමර දෙකක්, සාලය, කෑම කාමරය, කුස්සිය සහිතයි. ලයිට් සහ වතුර පහසුකම්, ජල පහසුකම් තියෙනවා කියලා තමයි අයිතිකරුවා අපිට පැවසුවේ. නගර සීමාව තුළ පිහිටලා තියෙන මෙම නිවස සහ ඉඩමට සින්නක්කර ඔප්පු සහිත බව අයිතිකරුවා අපිට පැවසුවා. ඉතින් මෙම නිවස සහ ඉඩම මිලදී ගන්නා අයෙකුට රුපියල් ලක්ෂ 90ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන් අයිතිකරුවා අපිට පැවසුවේ. එම මිල ඉඩමේ වටිනාකම පමණක් බවත් නිවස නොමැතිව, ඒ කියන්නේ ඉඩමේ ප්‍රමාණය පමණක් සලකලා තමයි ලක්ෂ 90කට දෙනවා කිව්වේ. ඉතින් අයිතිකරුත් සමග සාකච්ඡා කරලා මිල ගණන් වෙනස් කරගන්න පුළුවන් වෙයි. අපි අපේ දුරකථන අංක පහතින් සඳහන් කරනවා. මෙම ඉඩම සහ නිවස මිලදී ගන්න කැමති අයෙක් සිටිනවා නම් අපට කතා කරන්න පුළුවන්. නැවතත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්..